ඇල්ලේ නම සඳහන් වෙන්නේ කිරිකොල්ල ඇල්ල කියලා. මේ කිරිකොල්ල ඇල්ල පිහිටලා තින්නේ මේ මන්දාරන්නුවර ග්‍රාමයේම තමයි. අර අපි පල්ලෙහින් දකින්න අර කොළපතන දියඇලි දාමේම ඉහළ පිහිටි ඇල්ලක් තමයි මේ කිරිකොල්ල ඇල්ල. මේක නගින්න පොඩ්ඩක් අමාරුයි, උඩට යන්න ඕන. මේක බලන්න යනවා නම් මේ අනිවාර්යයෙන්ම මාර්ගෝපදේශකයෙකු අරගෙන තමයි යන්න ඕන. එහෙම නැතුව යාමට හැකියාවක් නැහැ. ඉතින් ඇවිල්ලා බලලා යන්න මේක හොඳයි ඉතින්.